අම්මා. ඕකේ. මොනවද ගේන්න ඕනේ? ඈ? උම්මා එකක් දෙන්න බැයිද? ඈ ඉතින් කට ඇරි නැත්තම් උම්ම ගන්න ඈ. කොහොම? ආ එයාට ඉතින් උම්මා එක ලස්සනට දෙන්න. මට ආ අර පේනා නේ දැන් මං ගන්න ගියොත් තමයි වැඩි. මං ගන්න ගියොත් තමයි මට විතරයි ආදරේ නෑ නේ. තුන් දෙනාටම ආදරේද? ඈ? එහෙනම් මට උම්ම එකක් දෙනවා. අර බලන්න ඔය එක වචනයක් කියන්නේ නෑ. කියන්නේ නෑ නේ. ඔව් මට ඔව් මට ඔව් මට ඔව් ඈ මට. නෑ නෑ පුතාටත් එහෙම තමයි. පුතාටත් මොකුත් කියන්නේ නෑ. ඔය it's okay. ආ. උම්මා එකක් දෙන්න බලන්න. ගහන්න එක්ක ගහනවා ගහනවා. ආ බලන්න මට මට කොහෙන්ද බලන්න. කොහොම මට උම්ම. කොහොමද? මට ගහනවද? ඈ? කො මට ගහන්නෙත් නෑ හපන්නෙත් නෑ. ඈ? මට.